समस्त बहुत जनता විකල්ප වැඩපිළිවෙලකට එරෙහි සියලුද අධිකාරීවාදී මැදිහත් වීම වලට කලාපීය ගෝලීය බලවතුන්ගේ මැදිහත් වීම වලට එරෙහියයි නව ලිබරල් ධනවාදීන් කොල්ලකාරී වැඩපිළිවෙලට එරෙහියයි ජාතිවාදයට එරෙහියයි පරිසර විනාශයට එරෙහියයි ප්‍රජාතන්ත්‍ර විරෝධී ඒකාධිපතිත්වයට එරෙහියයි මේ සියලු දෙනාට එකට එකතු වෙන්න පුළුවන් පුල් වේදිකාවක් ගොඩනගන්න ඒක බුදු මැතිවරණයකදී दिव्यलोकटे විපක්ෂ මොකද කියන්නේ විපක්ෂ කියන්නේ ඕගොල්ලෝ මේකට ඉඩ දෙන්න එපා ඔගොල්ලෝ හැබැයි පාට බහින්නත් එපා ඔගොල්ලෝ ඔහොම ඉවසගෙන ඉඳලා ඒ කියන්නේ පාට බස්සලක තමයි රණීගේ ප්‍රෝග්‍රෑම් එක ඔහොම ඉන්න ඉඳලා කවදා හරි මේ ඉන්න රැයක කවදා හරි ඡන්දයක් දෙන්න ඕන කවදා හරි කියන්නේ අපේ දරු මුරුතු පරම්පරාවල කාලවලින් මුලින් කවදා හරි ඡන්දයක් දුන්න දවසක මේ අපිට ඡන්දෙ එබැයි ඒගොල්ලෝ කියන්නේ බලමාරුකේ තමයි මේ ප්‍රශ්නේ විසඳන්නේ රාජ්‍යෝ කියන්නේ මේ බලය මෙලෙසම පවත්වාගෙන යන විතරයි ප්‍රශ්නේ විසඳන්න පුළුවන් විපක්ෂය කියන්නේ බලමාරුකෙන් පමණයි ප්‍රශ්නේ විසඳන්නේ අපි කියන්නේ නැහැ සිස්ටම් වෙනසකින් ප්‍රතිපත්ති මාරුවකින් බලය ජනතාව අතර ගැනීමෙන් විතරයි මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් ඉතින් අන්නේ පාරේ යන්න ඒ පාරේ යන්න අපි කාටත් අදිෂ්ඨානයක් තියෙන්න වෙනවා මොකද තවදුරටත් අපිට මේ සිද්ධ වෙන දේවල් මෙහෙමම වෙන්න දීලා බලාගෙන ඉන්නවා කියන කතාවක් ඉතුරු වෙලා නැහැ එහෙම බලාගෙන ඉන්න බෑ බලාගෙන සිටීම කියන්නේ අපි ඉස්සරහට අති දැවැත්ත විනාශයක් අපි ඉස්සරහට එන එක තමයි ඒක. මොකද දැනටමත් අපි කන්නත් නැතුව ඉන්න. ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව නිකුත් කරපු අලුත්ම සංඛ්‍යාලේඛන කියලා මම ඉවර කරන්න. ඒ සංඛ්‍යාලේඛනට අනුව ඒගොල්ලෝ බෙදනවා ලංකාවේ පවුල් තීරු තුනකට. පහළම ආදායම් ලබන පවුල් වලින් පවුල් දින්නවා 130ක්. ඒ පහළම ආදායම් ලැබෙන පවුල් 130 පවුල් 17 ලක්ෂයක් වගේ ඉන්නවා ඒගොල්ලන්ගේ ආදායම තියෙන්නේ මාසික ආදායම සාමාන්‍ය ආදායම තියෙන රුපියල් 36800 මැදි ආදායම් ලැබෙන පවුල් ඉන්නවා ලක්ෂ 23ක් වගේ ඒගොල්ලන්ගේ සාමාන්‍ය මාසික ආදායම තියෙන්නේ රුපියල් 59000 2023 උත්තරේ ඉහළ ආදායම් ලැබෙන පවුල් 130 කියලා වෙන් කරන පවුල් ලක්ෂ 17ක් ඉන්නවා ඒගොල්ලන්ගේ සාමාන්‍ය ඇවරේජ් මාසික ආදායම තියෙන්නේ 1,45,000ක් වගේ. නමුත් ජනහා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුවම කියනවා එක පවුලකට මාසයක් ජීවත් වීම සඳහා 1,77,800ක් ඕනේ කියලා. ඒ කියන්නේ පහළම ආදායම් ලබන මට්ටමේ ඉන්න පවුල්, මැදි ආදායම් ලබන මට්ටමේ ඉන්න පවුල් විතරක් නෙවෙයි, ඉහළ ආදායම් ලබන පවුල් කියලා වර්ග කරලා තියෙන පවුල් වලට මාසික ජීවත් වීම සඳහා අවශ්‍ය මුදල හම්බෙන්නේ නැහැ. තාම අතලොස්සක් ජනගහනයෙන් 101ක් වගේ අතලොස්සක් තමයි මේ ඒ මුදල හිමි කරගන්න. ඒකෙන් හැගෙන්නේ මොකද්ද? ඒකෙන් හැගෙන්නේ අපි දැවැන්ත ආහාර සම්බන්ධ බව අරමුදේක ඉන්නෝ ලෝක ආහාර සංවිධානයේ අනතුරුවල තියෙනවා. ඉදිරි වසර 5 ඇතුලේ අපි ලෝකේ බන්ද පෝෂණයේ වැඩිම ಜಾති 10 අතරට එකතු වීමේ අවධානමක් තියෙනවා. සාපේ ශරීර විනාශ වෙන්නේ ශරීර විනාශනයට වඩා බියකර අපේ සංස්කෘතික ජීවිතය අපේ සමාජ ජීවිතය විනාශ වෙලා මොකද දැන් මුළු දවස පුරා කමුරලා විතරයි බේල් තුන කන්න දරුවා ඉස්කෝලේ යවන්න කීයක් හරි බාගන්න වෙන්නේ ඒ නිසා වියදම් කපද්දි කන්න වියදම් උගන්නන්න වියදම් ටික තිබ්බට පස්සේ අන්තිමට කපන්න වෙලා තියෙන්නේ උඩින්ම කපන්න වෙලා තියෙන්නේ සංස්කෘතික වියදම් කපන්න ඒ නිසා පොතක් අරන් කියවන එක චුට්ට
චිත්‍රපටයක් බලන එක සංස්කෘතික වේලක්. ඒක විසින් සංස්කෘතික කාන්තා සංස්කෘතික සිසිර නින්දාවකට අපි යන්නේ. තව අවුරුදු 5කට 10කට 15කට 20කට පස්සේ ඉතුරු වෙන්නේ මොන වගේ සමාජයක්ද කියලා ගත්තොත් මන්ද පෝෂණය හැදෙන ශරීර විනාශ වෙච්ච. ශරීර නම් විනාශ වුණත් කමක් නැහැ. ඊටත් වඩා විශාල ලෙස අධ්‍යාත්මය විනාශ වෙච්ච. සංස්කෘතිය විනාශ වෙච්ච. මිනිස් විසින් හැසිරෙන සත්තු වගේ සමාජයක් තමයි අපි ඉතුරු වෙන්නේ මේ තුන. ඒක වෙනස් කරන්න. ඒ නිසා මේකට කල් ගන්න බෑ. මේකට මාස 6යි 7යි අවුරුද්දයි 2යි 2025 අගෝස්තු වෙනකන් බලමු කතා නැහැ. මේක මේ දැන් වෙනස් කළ යුතු තියෙනවා. මේක සමාජයක් ලෙස අපේ ජීවිතයත් මරණයත් අතර සම්බන්ධයි. ඒක ප්‍රශ්නයක්. සමාජයක් ලෙස ජීවිතයත් මරණයත් අතර ප්‍රශ්නයක්. අපි සමාජයක් ලෙස ජීවත් වෙනවද මිනිස් දූවිලි බවට සත්තු රාජ්‍යයක් බවට පත් වෙනවද කියන එක සම්බන්ධ තීරණාත්මක මානසිකත්වයක් අපි මේ සාපේ ශරීර විනාශ කරන අපේ අධ්‍යාත්මත් විනාශ කරගෙන අවසානයේදී අපි කොහේ හරි යටපිටියක් බවට පත් වෙන කාර්යක මේ යමින් තියෙන්නේ. මේක වැළක්වන්න ඕනේ. මේක වැළැක්වීම සඳහා හැම පෙරමුණක් උද්ඝෝෂණයක පෙරමුණේ හටන් පෙරමුණේ අරගල පෙරමුණේ විතරක් නෙවෙයි නැතිවට පෙරමුණේ මේක පරාජය කිරීම සඳහා වෙන ක්‍රියාමාර්ගයේ සකස් කරා. ඒ ක්‍රියාමාර්ගයේ සකස් කිරීම සඳහා නැවතත් අපි ඔබට යෝජනා කරා ජනතාවගේ සන්දානයක් හදන්න. එක එක හදන සන්දාන නෙවෙයි මහජන සන්දානයක් හදන්න. ඒ සඳහා ජාති ආගම් පක්ෂපාත ભેද නැතුව අපි ඔක්කොම එකතු වෙමු. එක වැඩපිළිවෙලකට එකතු වෙමු. මේ වැඩපිළිවෙල මේ ප්‍රතිපත්තිය පිළිවෙත් සංවාදයේ හටේ උඩට ගමු. ඒක දේශපාලනයේ ප්‍රධාන ලිට්මස් පරීක්ෂා බවට පත් කරමු. මොකද්ද ප්‍රතිපත්තිය කියන එක? අම්ලද භෂ්මද කියලා තීරණයකට ලිට්මස් පරීක්ෂා බවට පත් කරමු. එහෙම එකකින් විතරයි ජනතාවට ජයග්‍රහණයක් හිමි කරගත හැක්කේ. ඒ නිසා නොකළ යුතු කියලා අපි කියපු ටික නොකර කළ යුතු දේවල් ටික කිරීම හරහා විතරයි පුළුල් මහජන ජයග්‍රහණයක් ජනතා ජයග්‍රහණයක් අත්පත් කරගන්න පුළුවන්. අඩුම ගානේ ජනතා ජයග්‍රහණ අත්පත් කරගැනීමේ ධන ඉලක්කම් ගන්න නෙමෙයි බින්දුවේ රැඳිලා ඉන්න. 2020 වෙනකොට අපි හිටපු ලෙවල් එකේ රැඳිලා ඉන්න. ඒ මට්ටමේ ශරීරයක්, ඒ මට්ටමේ අධ්‍යාත්මයක් සහිතව රැඳිලා ඉන්න නිකන් ඉඳලා බැරි දෙයක් අරගල කරන්නේ. ඒ අරගල කිරීම සඳහා ඒ අරගලයට නායකත්වය දීම සඳහා ඒ සඳහා වෙන පුරුල් ජනතා පෙරමුණ, ජනතා සංධානය ගොඩනැගීම සඳහා ඔබ සියලු දෙනාටම ආරාධනා කරමි. මෙතෙක් කල මේ ආපු රැවටිලි සංගත ගමන් මාර්ගයේ වෙනුවට අලුත් පාරකට පිවිසෙන්න ලංකාවේ සමස්ත ජනතාවට ආරාධනා කරමි. ඒ සඳහා ලංකාවේ ජනතාවට ශක්තිය, ධෛර්යය සහ ප්‍රඥා ප්‍රාර්ථනා කරමි. පින් අතර වෙනවා.